Chethana's Kitchen YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද හදන්න යන්නේ garlic bread. ඉතින් බලමු කොහොමද ඒක හදන්නේ කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා fresh milk cup එකයි, ඒ වගේම බිත්තර එකක්, සීනි මේස හැඳි 3ක්, yeast තේ හැඳි 2ක්, ඒ වගේම ලුණු තේ හැඳි භාගයක්, butter මේස හැඳි 2ක්, පිටි කෝප 2මාරක්. ෆිලින් එක සඳහා අවශ්‍ය වෙනවා butter කෝප භාගයක්, සුදු ලුණු බික් 5ක් හීනෙට ලියාගෙන, සීනි මේස හැන්දක්, ඒ වගේම herbs සුවල්පයක්. මුලින්ම අපි කරන්නේ අපිට පාන් එකට අවශ්‍ය ඩෝ එක හදා ගන්න ඕනේ. අපි ඒකට මුලින්ම අපේ fresh milk ටික දා ගන්නවා. ඊළඟට අපේ බිත්තරය, ලුණු ටිකයි, yeast ටිකයි, සීනි ටිකත් අපි මේකටම දා ගන්නවා. දැන් මේ ඔක්කොම ටික මේ වගේ වික්ස් එකකින් හොඳට මිශ්‍ර කරගන්න. මේක හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අපි අපේ පිටි එක මේකට දා ගන්නවා. පිටි එක දාලා අපි මේක හොඳින් කලවම් කරගන්න. මේ ටික මේ වගේ හොඳට මිශ්‍ර කරගෙන ඊළඟට අපේ බටර් ටිකත් අපි මේකට දා ගන්නවා. දැන් අපි මේක හොඳට අනා ගන්නවා. මේක අතේ එලෙන්නේ නැති ගානට ඇනුවට පස්සේ අපි වර්කින් টොප් එකේ තියලා මේක හොඳට අතේ අනා ගන්න ඕනේ මීට වඩා. දැන් අපිට මේ ගානට මේක මිශ්‍ර වුණාම ඇති බටර් එක. ඊළඟට අපි මේ ටික වර්කින් টොප් එකකට දාගමු. දැන් අපි මේ වගේ මේසයක් උඩ හරි ඔයගොල්ලන්ට අනා ගන්න පුළුවන් තැනකට අපේ ඩෝ එක තියලා හොඳට මේක ඉලැක්සිටිටි එක එනකන් හොඳට අනා ගන්න. ස්මූත් ඩෝ එකක් වෙන්න ඕනේ. විනාඩි 10ක් හොඳට අතින් අනා ගන්න. මේ ඩෝ එක හොඳට ඇදෙන ගතියට එනකම්ම අනන්න ඕනේ. විනාඩි 10ක් හරි විනාඩි 15ක් හරි මේක හොඳට අපි අනා ගන්න. දැන් අපේ ඩෝ එක අපි අනාගෙන ඉවරයි. මේ වගේ බෝලයක් හදාගෙන වීදුරු බෝල් එකකට බටර් ටිකක් ගාගෙන තියෙන්නේ මම. මේකට ඩෝ එක තියලා තව බටර් ටිකක් මේක උඩින් මේ වගේ ගාගෙන අපි පැයක් මේක පිපෙන්න තියන්න ඕනේ. ඊළඟට අපි කරන්නේ මේ ඩෝ එක පැයක් තෙත රෙද්දකින් හරි පොලිතින් මේකකින් හරි වහලා පැයක් පිපෙන්න තියන්න ඕනේ. අපි දැන් අපේ ඩෝ එක පැයක් පිපෙන්න තිබ්බා. අපි ඒ අතරතුර අපේ ඩෝ එකට දාගන්න ගාලික් එක හදාගමු බටර් එක. අපි මුලින්ම අපේ බටර් ටික අරගෙන ඒකට අපි හීනෙට කපාගත්ත සුදු ලුණු ටික, ඒ වගේම සීනි ටික දා ගන්නවා. දාගෙන මේ හැම එකම හොඳින් මිශ්‍ර කරගන්න. අපේ බටර් ටිකයි සුදු ලුණු ටිකයි සීනි ටිකයි දැන් මිශ්‍ර වෙලා තියෙන්නේ. ඊළඟට අපි ගත්ත herbs ටිකෙන් චුට්ටක් මේකට දාගන්න. ඔයගොල්ලන්ට මේ herbs එක නැත්තම් පාස්ලි හරි කොත්තමල්ලි කොළ ටිකක් හරි හීනෙට කපලා මේකට දාගන්න. දැන් මේ තුනම හොඳින් මිශ්‍ර වෙලා තියෙන්නේ. ඊළඟට අපි මේක පැත්තකින් තියාගෙන අපි ඩෝ එක ගමු. අපි පැයක් පෙන්න තිබ්බ ඩෝ එක අරගෙන මේ වගේ ඔයගොල්ලන්ට තුනී කරන්න පුළුවන් ලෑල්ලක් මේසයක් උඩ තියලා රෝල පින් එකකින් මේක
හොඳට තුනී කරගන්න. මේ වගේ ඔයගොල්ලෝ කැමති විදියට මේ ඩෝ එක තුනී කරගන්න. දැන් මේ ඩෝ එක තුනී කරගෙන ඇති. අපි ඊළඟට අපේ බටර් ටිකයි සුදුරුණු ටිකයි මේකට හොඳට ගා ගන්නවා. මේ වගේ හොඳට හැම තැනටම මේ ටික හොඳට බටර් එක ගා ගන්නවා. මේ වගේ හොඳට ගෑවුනාම තමයි බටර් ටිකක් වැඩිපුර සුදුරුණුත් එක්ක මේකේ රස තියෙන්නේ. දැන් අපි අපේ බටර් එක මේකට ගාගෙන ඉවරයි. දැන් අපිට ඊළඟට කරන්න තියෙන්නේ මේක මේ වගේ මේට රෝල් කරගන්න එක. මේ වගේ රෝල් කරගෙන කොන් දෙක මේ වගේ සීල් කරගෙන අතින් හදාගන්න. මේක ඔයගොල්ලන්ට මේ වගේම පාන් ට්‍රේ එකකට දාලා මේ විදිහට පාන් එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. මම කරන්නේ මේක මේ වගේ හීන තීරු වලට කපා ගන්නවා. දැන් අපි බේක් කරන ට්‍රේ එක ගන්න ඕනේ. මම මේ වගේ රවුන්ඩ් ට්‍රේ එකක් ගන්නෙ. මෙහෙම අපි අපේ ට්‍රේ එකේ බන් එක තියාගෙන ඕනට මේක කැමති විදියකට තියාගන්න පුළුවන් ඩිසයින් එක. දැන් අපි මේකත් විනාඩි 20ක් ඒ වගේම වහලා තව පිපෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේක බේක් කරගන්නේ. දැන් මේක විනාඩි 20ක් පිපෙන්න තියලා තියෙන්නේ. ඊළඟට අපි තව බටර් ටික මේ වගේ මම මගේ oven එක විනාඩි 5ක් ප්‍රීහීට් වෙන්න දාලා තියෙන්නේ. ඊළඟට අපි garlic bread එක 25ක් විනාඩි 35ක් අතර බේක් වෙන්න දා ගන්න ඕනේ. මේක oven එකෙන් oven එකට කාලය වෙනස් වෙනවා. ඔයගලන්ට උඩ ගෝල්ඩ් පාට වගේ වෙනකොට මේක ඉවත් කරලා ගන්න පුළුවන්. මං අද හැදුවේ garlic bread. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් garlic bread එකක් ගෙදරම හදලා රස බලන්න. කොහොමද කියලා මටත් කමෙන්ට් කරන්න. අපි ආයෙත් දවසක මේ වගේ රස කෑමකින් හම්බෙමු.